ඇත්තටම අපි අද බලාපොරොත්තු වෙන රොක් ඇන් රෝල් බීට් එකකට කොහොමද බේස් ප්ලේ කරන්න කියලා අපි මේ පිළිබඳ කලිනුත් වීඩියෝ එකක් ඔයාලට දාලා තිබ්බා. නමුත් බොහෝ දෙනා කියලා තිබ්බා ඒකෙදී ප්ලේ කරන නෝට්ස් පිළිබඳ පැහැදිලි කිරීමක් කළේ නැහැ කියලා. ඒ නිසා අපි අද මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ නෝට්ස් පිළිබඳ පැහැදිලි කිරීමක් කරන්න. අපි මේ ප්ලේ කරන පැටර්න් එක ජී මේජර්, ඩී මේජර්, සී මේජර් යන කෝඩ්ස් වල තමයි ප්ලේ කරන්නේ. අපි මුලින් බේස් පැටර්න් එක ප්ලේ කරලා බලමු. මීළඟට මම පැහැදිලි කරන්න යන්නේ ඩොමිනන් 7 කෝඩ් සඳහා කොහොමද රොක් ඇන් රෝල් බීට් එකට අදාළ නෝට්ස් ප්ලේ කරන්න කියලා. මෙහෙදිත් මම යූස් කරනවා G ඩොමිනන් 7, D ඩොමිනන් 7, C ඩොමිනන් 7 කියන කෝඩ්ස්. අපි මුලින් ප්ලේ කරලා බලමු. මීළඟට අපි බලමු මයිනර් කෝඩ් සඳහා කොහොමද රොක් ඇන් රෝල් පැටර්න් එකට අදාළ නෝට්ස් ප්ලේ කරන්නේ කියලා. මම මේකට යූස් කරනවා G මයිනර්, C මයිනර් කියන කෝඩ් දෙක. අපි ප්ලේ කරලා බලමු.